ආදරණීය යාළුවනි, Rice with Kaushalya Abeywickrama YouTube channel එක කවුරු වෙනුවෙන්ද? ඒක අපේ රටේ ආදරණීය කාන්තාවන් වෙනුවෙන්. ආදරණීය නංගිලා, ආදරණීය අක්කලා, ආදරණීය අම්මලා, ආදරණීය සහෝදරියෝ, ආදරණීය නැන්දලා වෙනුවෙන්. ආදරණීය ආච්චිලා වෙනුවෙන්. ආදරේ ඕනේ කාන්තාවන්ට. කාන්තාවන්ගේ මානසිකත්වය, බොඩි ලැන්ග්වේජ් එක ආදරය හරහා බද්ධ වුණ එකක්. ආදරය කේන්ද්‍ර කරගෙන බිහි වෙච්ච දෙයක්. කාන්තාව තමයි ප්‍රේමයේ උල්පත. කාන්තාවට ලෝකේ වෙනස් කරන්න පුළුවන්. කාන්තාවට පුළුවන් ලෝකේ ඇති කරන්න, නැති කරන්න. හැම සාර්ථකම පුද්ගලයෙක් පිටුපසම කාන්තාවක් ඉන්නවා කියන්නේ ඒකයි. ඒ අම්මා වෙන්න පුළුවන්, පෙම්වතිය වෙන්න පුළුවන්, බිරිඳ වෙන්න පුළුවන්, සහෝදරිය වෙන්න පුළුවන්.